කැමති හැමතිස්සම මිනිසයාට සුභාරංචි ප්‍රකාශ කරන්න. හාලෙලූයා. සුබ දෙයක් කරන්න. හාලෙලූයා. උන්වහන්සේ කැමති ඔබගේ ජීවිතේ අසුබ දෙයක් දකින්න නෙමෙයි. උන්වහන්සේ කැමති ඔබගේ ජීවිතේ සුබ දෙයක් දකින්න. හාලෙලූයා. උන්වහන්සේ මේ පොළොවට ආවේ සුභාරංචිය දේශනා කරන්න. මොකද සුභාරංචිය? නේද? ඔබ සදාතන ජීවිතේ ගලවන්න යනවා කියලා. හාලෙලූයා. මිනිස්සු සදාතන අපායට, නිරයට මිනිස්සු කැප වෙලා හිටියා. නේද? යක්ෂයාගේ ග්‍රහණයට අවු වෙලා හිටියා. ඉතින් අපි දෙවියන් වහන්සේගේ දැනගත්තට පස්සේ අපි එතෙන්ට යන්න හොඳ නැහැ. අපි මේ මාවතේ අපි ඉදිරියටම යන්න ඕනේ. සුභාරංචි ස්වාමීන් වහන්සේගේ සුභාරංචි තුල අපි ඉදිරියටම යන්න ඕනේ. හාලෙලූයා. අපි බලන්න යනවා මතී පොතේ 22 29 අපි කියවන්න යනවා. නවගිවිසුමේ ස්වාමීන් වහන්සේ ආගමික නායකයන්ට මෙසේ උන්වහන්සේ කතා කරනවා. යේසුස් වහන්සේ උත්තර දෙමි. නුඹලා සුද්ධ ලියවිලි වලවත් දිව්‍යන් වහන්සේගේ බලයවත් නොදැන වරද්ද ගන්තාවු. මෙතන ස්වාමීන් වහන්සේ කතා කරනවා පූජකවරුන්ට, නවගිවිසුමේ ඉන්න අයට. ගොඩක් අය අද ස්වාමීන් වහන්සේගේ ලියවිල්ල වරද්ද ගන්නවා. ගොඩක් අය අද ස්වාමීන් වහන්සේගේ හැසිරීම, ස්වාමීන් වහන්සේ ඇයි මේ පොළොවට ආවේ? ස්වාමීන් වහන්සේ මොකටද මේ පොළොවට ආවේ? ස්වාමීන් වහන්සේ මොනවාද ඔබගෙන් මගෙන් බලාපොරොත්තු වෙන්නේ කියන දේ අද ගොඩක් අයට අමතක වෙලා තියෙනවා. විශේෂයෙන් ස්වාමීන් වහන්සේගේ පූජකී අමතකුණා කියලා ස්වාමීන් වහන්සේ කියනවා. ස්වාමීන් වහන්සේ උත්තර දෙමින් නුඹලා අශුද්ධ ලේවිලි වලින් වලිවත් දෙවියන් වහන්සේගේ බලයවත් නොදැන වරද්දා ගණියුනේ කියලා උන්වහන්සේ කියනවා. හාලෙලූයා. සුභාරංචියේ සත්‍ය දෝංකාරේ පළමුව සුද්ධ බයිබලයේ ඉලක්ක කරත්තක් මේ එය දෙවියන් වහන්සේගේ වචනේ සුද්ධ ලියවිල්ල දැන ගැනීමට ඔබට එය අධ්‍යයනය කර අවබෝධ කරගන්න දෙවියන් වහන්සේ ඔබට උන්වහන්සේගේ වචනය උන්වහන්සේ දීලා තියෙනවා. හාලෙලූයා. එහෙනම් ස්වාමීන් වහන්සේගේ වචනේ තුල තමයි ඔබගේ ජීවිතය ගොඩ නැගෙන්නේ. හාලෙලූයා. අපි බලමු 1 කොරින්ති පළවෙනි පරිච්ඡේදයේ 1 කොරින්ති දෙවෙනි පරිච්ඡේදයේ 4 ස්වාමීන් වහන්සේ මොනවද කියන්නේ කියලා. මාගේ කතාවත් මාගේ දේශනා කිරීමත් ප්‍රඥාවේ සිත් පොළඹවන්නා වූ වචන වලින් නොව ආත්මයන් මහන්සියගේද බලය ප්‍රකාශ කිරීමෙන් විය. එසේ වුණේ නුඹලාගේ ඇදහිල්ල දෙවියන් වහන්සේගේ බලයෙන් මිස මනුෂ්‍යයාගේ ප්‍රඥාවෙන් නොපිහිටන පිණිසය. පළවෙනි සුභාරංචිය උන්වහන්සේගේ පළවෙනි සුභාරංචිය මේ සභාව මොනවාද ආරම්භ වුණේ මොකද ස්වාමීන් වහන්සේගේ බලයෙන් කියලා කියනවා. ස්වාමීන් වහන්සේගේ මනුෂ්‍යගේ ප්‍රඥාවෙන් නෙමෙයි ස්වාමීන් වහන්සේගේ බලයෙන්. නේද? ස්වාමී සභාව උන්වහන්සේ ආරම්භ කරේ ස්වාමීන් වහන්සේගේ බලයෙන්. මාගේ කතාවත් මාගේ දේශනා කිරීමවත් ප්‍රඥාව සිත් පොළඹවන්නා වචන වලින් නොව ආත්මයන් වහන්සේගේද බලය ප්‍රකාශ කිරීමෙන් විය කියලා පාවුරුතුමා කියනවා. කොහොමද ස්වාමීන් වහන්සේ තුල සභාව සුභාරංචි යන්නේ? ස්වාමීන් වහන්සේගේ බලය ප්‍රකාශ වීමෙන්. හාලෙලූයා. අර මිනිස්සෙගේ ප්‍රඥාවෙන් නෙමෙයි. පවගලට අපිට අහන්න ලැබෙනවා. මිනිස් ගොඩක් උගත් මිනිස්සු අද දෙවියන් වහන්සේගේ සේවය කරනවාද? ගොඩක් වෙලාවට මම දකින්න දෙයක් තමයි මොකද්ද කියන්නේ උපාධියක්. දැන් දෙවියන් වහන්සේගේ වචනේ දේශනා කරද්දී උපාධියක් තියනවා කියලා ඇවිල්ලා කවුරුහරි දේශනා කරොත් ඒ දේශනාව ඒ මනුෂ්‍යයා දේශනා කරන්නේ මොන ආකාරයක කියලා මනුෂ්‍යයට ඇති වැඩක් නැහැ. එයා මනුෂ්‍යගේ හැමතිස්සෙම කල්පනාවේ තියෙන්නේ අර එයාගේ පෝස්ට් එකේ තිබ්බ නැත්නම් එයාගේ තිබ්බ ඒ ගරු නම්බු ඒ උපාධිය තමයි මනුෂ්‍යයා කල්පනා කරන්නේ. සුදාත්මයන් වහන්සේ මොනවද අපිට කතා කරන්නේ? ස්වාමීන් වහන්සේ මොනවද උන්වහන්සේ අපිට සුභාරංචි හරියට දීලා තියෙන්නේ? අපි බවගාට ඒක කල්පනා කරන්නේ. අපි හොයන්නේ බවගාට මෙයාගේ තියෙන උගත්කම මොකක්ද? අපි ඉස්සරහ බලන්නේ ඒක තමයි. ස්වාමීන් වහන්සේ මිනිස්යාගේ ප්‍රඥාවෙන් නෙමෙයි ස්වාමීන් වහන්සේ සුභාරංචිය උන්වහන්සේ මේ පොළොවට ගෙනාවේ. උන්වහන්සේ සුදාත්මයන් වහන්සේගේ බලයෙන් තමයි උන්වහන්සේ මේ පොළොවට ගෙනාවේ. ඒක තමයි අපි සුවමෙහෙව කියන්නේ.
හලෙලුයා. ඒ ස්වාමීන් වහන්සේව මනුෂ්‍යයට ප්‍රකාශ වෙන්න. ස්වාමීන් වහන්සේව මනුෂ්‍ය දැනගන්න ඕන. මනුෂ්‍ය දැනගන්නේ කොහමද? ඒ ස්වාමීන් වහන්සේගේ සුවය නිදහස් වීම තුළ. ඒ බලය නිදහස් වීම තුළ දෙවියන් වහන්සේ ඉස්සෙල්ලාම මනුෂ්‍ය ඉස්සෙල්ලාම දෙවියන් වහන්සේව දැනගන්න යනවා. හලෙලුයා. දෙවියන් වහන්සේ කැමති ඔබ මා තුළ උනා ක්‍රියා කරන්න. ආවතුමයි ඒ වගේම පහක් කියනවා දෙකේ පහ කියනවා එසේ උනේ නුඹලාගේ ඇදහිල්ල දෙවියන් වහන්සේගේ බලයෙන් මිස මනුෂ්‍යයාගේ ප්‍රක්ෂාවෙන් නොපීඩන පිණිසය. හලෙලුයා. දෙවියන් වහන්සේගේ බලයෙන් තමයි අපි හැමතිස්සෙම ජීවත් වෙන්න ඕනේ. ඔබගේ මනසෙන් ඔබ ජීවත් වෙන්න උත්සාහ කරනවා නම් හැමතිස්සෙම ඔබට ඒක ගොඩක් දුර යන්න බෑ. ඔබගේ මනසෙන් ඔබ යන්න උත්සාහ කරනවා නම් අපි අපේ මනසෙන් නෙමෙයි අපි යන්න ඕනේ. ස්වාමීන් වහන්සේගේ බලයෙන්, සුදාන්ත බලයෙන් අපි තමයි අපි ගමන් කරන්න ඕනේ. ඒක පවුලතුමා කියනවා. ඒ වගේම කොරින්ති පොතේ 4:20 කියනවා මක්නිසාද දෙවියන් වහන්සේගේ රාජ්‍ය ප්‍රකාශ වන්නේ කතාවෙන් නව බලයෙන්. හලෙලුයා. අපි කතා කරාට දෙවියන් වහන්සේගේ රාජ්‍ය බිහි වෙන්නේ නැහැ. හලෙලුයා. දෙන්නද අපි කතා කරාට අපි කොච්චර කියවුවා දෙවියන් වහන්සේගේ රාජ්‍ය බිහි වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේගේ රාජ්‍ය බිහි වෙන්න නම් ස්වාමීන් වහන්සේගේ ක්‍රියාකාරීත්වය තියෙනවා. ඔබ මා තුළ ස්වාමීන් වහන්සේගේ ක්‍රියාකාරීත්වය තියෙනවා. හලෙලුයා. ඒ ක්‍රියාකාරීත්වය නැතුව ස්වාමීන් වහන්සේගේ රාජ්‍ය බිහි වේවා. අපි කතා කරනවා. අපි ගොඩාක් වෙලාවට මම දකින්න දේ තමයි අපි අරග කරන්න ඕනේ මේක කරන්න ඕනේ කියලා ගොඩක් අය කතා කරනවා. නමුත් ඔබට කතා කරන්න තියෙන දේ ඔබ ඒ බලය ප්‍රකාශ කිරීම නැහැ. තේරෙනවද? එතනදී ඔබ වැටිලා. එතනදී ඔබගේ හුලම් නැහැලා. තේරෙනවද? අපි ගොඩක් වෙලාවට අරග කරනවා මේක කරනවා. අපි ඒක කරනවා මේක කරනවා කියන්න අපි පටන් ගන්න යද්දිම යක්ෂයාගේ සලස්මක් තියෙනවා. යක්ෂයාගේ සලස්ම තමයි ඔබ විනාශ කිරීම. ඒකට ඔබ හැමතිස්සෙම අවු වෙනවා. ඔබ හැමතිස්සෙම අවු වෙන මිනිස්සෙක් වෙනවා. ඔබ කරාට ඔබ මෙතන ඉන්නවා නේද? ගෙදර ඔබ මෙතනින් වෙනස් වෙනවා. වෙනස් වෙලා ඔබ හිතාගෙන යනවා නෑ. මම අද දවසේ ආවා දෙවියන් වහන්සේගේ වචනේ ඇහුවා. අද ඉඳලා මම ස්ථිර වෙන්න ඕන. ගොඩ නැගෙන්න ඕන. දෙන්න මම මෙහෙම යන්න බෑ. මගේ පවුල මෙහෙම යන්න බෑ. මගේ දරුවෝ මෙහෙම යන්න බෑ. තේරෙනවද? එහෙම කියලා දැන් අපි මෙතනින් බහැලා ගියාට පස්සේ මොකද වෙන්නේ? ඊට වැඩිය Taman ගත්තු තීරණයට වැඩිය 10 ගුණයක පරීක්ෂාවක් යක්ෂයා විසින් ඔබට ගෙනත්. පැහැදිලිද මම කියන්නේ? එහෙනම් අපි ගන්න සුබ තීරණය තුළ යක්ෂයා ඊට වැඩිය ඔයා හිතන දේ තු දන්නවා. ඇයි? ඔබගේ සිත 100% දෙවියන් වහන්සේ ළඟ නැති නිසා යක්ෂයාට භාගයක් ඔබගේ සිතේ ඉඳ ඇරලා තියෙන නිසා ඌ දන්නවා ඔබ මොනවද හිතන්නේ කියලා. ඔබගේ සිත 100%ක්ම දෙවියන් වහන්සේ ඇරලා තියෙනවා නම් ඔබ සිතින් සිතපු දේ යක්ෂයා දැනගන්න දෙයක් නැහැ. එහෙනම් ඔබගේ සිත 100% දෙවියන් වහන්සේ තුල නැති නිසා එක ලීක් එකක් ඇති. තේරෙනවද? පොඩි අපි දකින්නනේ අපි කොහමද කලයක් ගද්දි මුට්ටියක් ගද්දි නේද? අපි කොහමද බලන්නේ? කන තියලා බලනවා, තට්ටු කරලා බලනවා, උඩට අල්ලලා බලනවා. එහෙම නේද අම්මා? නේද? අයි බලනවා නේද? මේ උස්සලා බලනවා නේද? මොනවා තියනවද කියලා හිල් තියනවද කියලා. ඊට පස්සේ මොකද කරන්නේ? වතුර දාලා බලනවා. ඇයි? කලේ සම්පූර්ණයෙන්ම මැටි වලින් හදලා තිබ්බට වැඩක් නැහැ. එක චූටි හිලක් තිබ්බා. එක චූටි හිලක් තිබ්බොත් මොකද වෙන්නේ? මොකද වෙන්නේ පුරාම වතුර ටිකට? හැන්දෑවේ උදේ මාන්සි වෙලා ඇවිල්ලා හැන්දෑවේ ඇවිල්ලා වතුර බාල්දි 3-4 කියලා ඇදලා දාලා කලේ පුරවලා තියෙනවා. උදේට යනවා වතුර බොන්න. මොකද වෙලා තියෙන්නේ?
වතුර ටික ගිහිල්ලා. හිඳිලා නෙමෙයි. ඒකට හිඳිලා නෙමෙයි කියන්නේ. වතුර ටික ගිහිල්ලා. තේරෙනවද? මේක තමයි අපේ හැමදාම අපේ තියෙන සුභාරංචිය මේක තමයි. අපි හැමදාම තීරණයක් ගන්නවා. මං හිතනවා මෙතන 100%ක් හැම කෙනෙක් මේව තමයි. හැමදාම යම් තීරණයක් ගන්නවා. නමුත් සාතන් විසින් ඔබගේ තීරණයට විරුද්ධව ලොකු ප්ලෑන් එකක් ගන්නවා. ලොකු ප්ලෑන් එකක් ගන්නවා. ඔබ ගන්න හැම තීරණ හැම ක්‍රියාවකටම ඌ නැත්නම් වැඩක් නැහැ නේ. ඔබගේ විරුද්ධකාරය කවුද? ඔබ ළඟින් ඉන්න මිනිස්සයාද? ඔබගේ අසල්වාසියාද? ඔබගේ සහෝදර සහෝදරියද? ඔබගේ දුව දරුවද? ඔබගේ විරුද්ධකාරය කවුද? එපිස පොතේ 6 වෙනි පරිච්ඡේදයේ අපිට කතා කරනවා නේද? මම හිතන්නේ 12 වෙනි පදවල කතා කරනවා නේද? අපේ සටන තියෙන්නේ කාට විරුද්ධවද? ඔව්. දුෂ්ටකමේ ආත්මයට විරුද්ධව. හalleluya. දැන් අද මිනිස්සුන්ගේ සටන තියෙන්නේ කාට විරුද්ධවද? අර ගියාවේ පල්ලියද? අවුරුද්දාව නේද? ඔය ඉන්නේ මේ ඉන්නේ නේද? එහෙම නේද අපේ සටන තියෙන්නේ? නේද? අපේ සටන තියෙන්නේ එහෙම. මන් දන්නේ ඔබගේ මගේ සටන තියෙන්නේ එහෙම. ඇයි එහෙම කියන්නේ? අපි ඔක්කොම බුද්ධවන්තයෝ නේද? නෑ. ඒ මොකද දන්නවද? එහෙම අපිට පොඩි සිතුවිල්ලක් සිතේ එන්නේ. අපි මොකද අපි හිත නැතුව ඇති. නමුත් අපිට පොඩක් මේ අරයා ඉන්නව නේද? මෙයා ඉන්නව. එහෙම හිතනකොට නේද? අපිට අනේ සන්තෝෂ වෙන්න ඕන. මම හිතනවා 100ට අපේ 100ක් අපේ සමාවය සන්තෝෂ වෙනවා නේද? හැම කෙනාම දෙවියන් වහන්සේගේ පාද අභිමුඛයේ දැක්කීමේ. නමුත් ඒ අසන්තෝෂයක් ඔබ තුළට ඇතුල් වෙනවා නම් ඔබගේ සිත 100% දෙවියන් වහන්සේට දීලා නැහැ. අර චූටි හිලක් අර ඇහැට පේන්නේ නැති හිලක් අන්තිමට ඒ හිල චෙක් කරන්නේ වතුර දාලා. පාවකලාට ඒ වතුර දැම්මටත් ඒක පාවකලාට යන්නේ නැහැ. ඒ වතුර දැම්මටත් ඒක පේන්නේ නැහැ. හැබැයි උදේ බලපුවම වතුර කලේ නැහැ. කලේ වටේට හොඳට අල්ලලා බලපුවම සීජරට තියෙනවා. ඇයි? ඒක නිකන් අර හොඳට මැටි තැරිලා නැහැ. පදන් වෙලා නැති නිසා මොකද වෙලා තියෙන්නේ? ඇහැට පේන්නේ නැති හිල් වලින් වතුර ගිහිල්ලා. නේද? වතුර ගිහිල්ලා ලීක් වෙලා ගිහිල්ලා. ඒ වගේ තමයි පවකලාට අපේ ජීවිතය. අපි පවකලාට මෙතනින් පුරව ගන්නවා. පුරවගෙන අපි එක සුභාරංචි අපි දා ගන්නවා. අපි දාගෙන අපි හිතා ගන්නවා ස්වාමීන් වහන්සේ තුල මම මේ දේ කරන්න යනවා කියලා. ඒට වැඩිය 10 ගුණයකින් සාතන් ඔබට පරීක්ෂාව දෙනවා. ස්වාමීන් වහන්සේගේ වචනේ කියන්නේ කොහොමද? සාතන් කොහොමද දෙනවා කියන්නේ? ඌ එළවල දැම්මට පස්සේ ඌට ඉන්න හොඳට යනවලු වටේ ගිහිල්ලා ඇවිල්ලා ඌ අයින් කරපු ඒ නිමස්සම ඇවිල්ලා නැවත වරනවලු. මේ තියෙන්නේ සෝදලා පවිත්‍ර කරලා සුද්ධ කරලා දාලා. දැන් ඌ ගියාට පස්සේ අපි පුරව ගන්න ඕන ස්වාමීන් වහන්සේගේ දේවල් වල. ඔබ මා හැම කෙනෙක්ම පුරව ගන්න ඕන. යක්ෂයාට ඉඩ දෙන්න හොඳ නැහැ. අපි යක්ෂයාට ඉඩ දෙන නිසා තමයි අපේ ජීවිතේ පව් වෙන්නේ. අයි මවකලාට දේශනාව අහන්නේ නැහැ. දේ වචනේ අහන්නේ නැහැ. තේරෙනවද? ස්වාමීන් වහන්සේ අඩුම ගන්න අපි බයිබලේ කියවන්නෙත් නැහැ. අපි දේ වචනේ අහන්නෙත් නැහැ. අපි දෙවියන් වහන්සේ මොනවද අපිට කතා කරලා දෙන්නේ? කොහොමද අපිට යන්නේ කියලා තියෙන්නේ? මේ ගමන කොහොමද අපිට යන්නේ කියලා තියෙන්නේ? අපි ඒක ඔළුවට ගන්නෙ නැහැ. මොකද වෙලා තියෙන්නේ? යක්ෂයාට අපි ඉඩක් දීලා තියෙනවා අපේ ජීවිතය විනාශ කරන්න. ස්වාමීන් වහන්සේ සුබ යහපත කරන්න අපේ ජීවිතේ බලාගෙන ඉන්නවා. අපි යක්ෂයාට ඉඩක් දීලා තියෙනවා අපේ ජීවිතය අයහපත් වෙන්න. පැහැදිලි? අපි එහෙම තමයි හැමදාම අපි තීරණ ගන්නවා. ඒව නිකන් හරියට මොනවාද සුදු අඳුමක් ඇඳගෙන මඩට පැන්නා වගේ තමයි. නේද? මඩට පයින්නවා ආයෙ ගිහලා වොෂින් මැෂින් එකට දානවා හොදනවා ආයෙ ඇවිල්ලා මඩට පයින්නවා. වොෂින් මැෂින් එක තමයි සබාව. නේද? අපි එනවා
නේද? ඔබ මා හැම කෙනෙක්ම අපි එනවා මෙතෙන් එනවා ස්වාමීනි පවිත්‍ර වෙනවා. නමුත් බලන්න ඔබ ගන්න හැම තීරණයකට විරුද්ධව යක්ෂයා ඉන්නවා. ඒ ඔබගේ විරුද්ධකාරයා. ඔබගේ විරුද්ධකාරයා ඔබගේ සහෝදරයා සහෝදරි නෙමෙයි. ඔබගේ සභාවේ ඉන්න ඇදිලිවන්තයා නෙමෙයි. ඔබගේ දුවා කරුවෝ නෙමෙයි. ඒගොල්ලෝ අරන් පාවිච්චි කරන්නේ යක්ෂයා. මොකද ඔබගේ ජීවිතේ විනාශ කිරීම තුල ඔබගේ ආත්මික ජීවිතේ විනාශ කිරීම තුල ඌට මහ ජයග්‍රහණයක් තියෙනවා. ඒස පරිස්සම්. හalleluya. පරිස්සම් වෙන්න. මොකද අපිට ස්වාමීන් වහන්සේ මේ රාජ්‍ය ගොඩනගන්න උන්වහන්සේ අපිට කරුණාව දීලා තියෙනවා. මක්ෂිසා දෙවියන් වහන්සේගේ රාජ්‍ය ප්‍රකාශ වන්නේ කතාවෙන් නම බලයෙන්. හalleluya. අපි කතා කරලා වැඩක් නැහැ. ස්වාමීන් වහන්සේගේ රාජ්‍ය ගොඩනගන්න හම් වෙන්නේ නැහැ. අපි උන්වහන්සේගේ රාජ්‍ය ගොඩනගන්න නම් අපි දෙවියන් වහන්සේ තුළ බලවත් දෙස අපි ඉන්නවා. අපි මොනවද පැටෙන්න එපා ඔබ. ඔබගේ ජීවිතේ මොනවද පැටෙන්න එපා. ඊට දෙන්න එපා. මොකද මිනිස්සු ඔබ පාපේ කරනකම් මිනිස්සු ඔබට විසිරු ගහයි, මුරේ තියයි. තේනද? ඔබ දෙවියන් වහන්සේගේ දේ කරන්න ගිය ගාම ඒ මිනිස්සු ඔබට ඉදිරි කාර්යයක් වෙනවා. දෙවියන් වහන්සේගේ දේ කරන්න ගිය ගාම ඒ මිනිස්සු ඔබට සතුරෙක් වෙනවා. තේනද? දෙවියන් වහන්සේගේ දේ කරන්න ගිය ගාම ඒ මිනිස්සු අපිට වෛරක්කාරයෙක් වෙනවා. පැහැදිලිද මං කියන එක? මිනිස්සයා කැමති ඔබ පාපේ ජීවත් වෙනවා. තේරෙනවද? ඒක තමයි අපි ඇහුවේ ශිෂ්‍ය දේශනා කරලා ගිය සතියේ නේද? යක්ෂයා විසින් බෑනක් කරලා තියෙනවා. අද නෙමෙයි හෙට කියලා. නේද? මතකද? දේශනාව මතක නම් බලන්න මතක තියෙනවා නේද?